අයිබෝන් හැම දෙනෙක්ටම අදත් ගොඩක් සාදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම CTECHLK YouTube channel එකේ තවත් එක වීඩියෝ එකකට. ඉතින් අද මම ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ Capcut රහස් 5ක් ගැන. රහස් කියලා කිව්වොත් මේ අපි වැඩි පාවිච්චි කරන්නේ නැති ගොඩක් අය දන්නේ නැති Capcut එකේම තියෙන features 5ක්. ඉතින් ඔයාලට මම අද කතා කරනවා මේ features 5 පාවිච්චි කරලා අපිට මොන වගේ දේවල්ද කරගන්න පුළුවන් කියලා. වීඩියෝට යන කලින් මතක් කරනවා ඔයාලා තාම අපේ channel එක subscribe කරමු නැති කෙනෙක් නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification all දාලා තියාගත්තොත් මෙන්න මේ වගේ වීඩියෝස් වගේ ළඟටම notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි වීඩියෝට ගිහිල්ලා අතරමු කොහොමද මෙන්න මේ features පාවිච්චි කරන්නේ මොනවද අපි මේ කතා කරන්න යන්නේ features කියලා. අද අපි කතා කරන්න යන පළවෙනි feature එක තමයි tracking කියන feature එක. ඉතින් මම මෙන්න මේ විදිහට වීඩියෝ එකක් Capcut එකට import කරගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ text කියන එකට ගිහිල්ලා මෙතනින් text එකක් මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ මෙතන ඔයාලට style කියන එකේ මේකේ effect එක වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට කැමති එකක් දාන්න පුළුවන්. ඒ වගේම size එක මෙන්න මේ වගේ දේවල් මෙතනින් හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ හරි ලකුණු ටච් කරගන්නවා. ඊට පස්සේ මම දැන් ඔයාලා මේ වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නනවා. ඔයාලා මෙතන පේන්නේ නැති මම මෙන්න මේ විදිහට අත එහෙ මෙහෙ කරන වීඩියෝ එකක් තමයි අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මම මේ ටෙක්ස්ට් එකේ ඩියුරේෂන් එක අපේ වීඩියෝ එක ගන්න හදාගෙන මේ ending කියන කැලේ මෙතනින් delete කරනවා. දැන් මම කරන්නේ මෙන්න මේ ටෙක්ස්ට් එක ටච් කරගෙන ඊට පස්සේ මේක ගෙනල්ලා හරියට මගේ මේ අත තියෙන තැනින් තියෙනවා. ඊට පස්සේ මම මේක මේ පැත්තට ගියාට පස්සේ ඔයාලා මෙතන පේනවා ඇති tracking කියලා මෙන්න මේ වගේ එකක් තියෙනවා. මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ රවුම ගෙනල්ලා ඔයාලගේ අත උඩින් එහෙම නැත්නම් ඔයාලගේ වීඩියෝ එකේ තියෙන මොකක් හරි ඔයාලට මූව් වෙන දෙයක්, ඒ කියන්නේ එහාට මෙහාට යන දෙයක්. ඒ දේ උඩින් මේ ටෙක්ස්ට් එක එහෙම නැත්නම් වෙන මොකක් හරි ෆොටෝ එකක් කියමු මේ දේ තියන්න ඕන නම් ඔයාලා කරන්න තියෙන්නේ මේ රවුම ගෙනල්ලා ඔයාලට අවශ්‍ය තැනින් තියාගෙන මම දැන් මෙන්න මේ අත උඩින් තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ start tracking කියන එක ටච් කරනවා. දැන් ඔයාලා මේ වීඩියෝ එක ප්ලේ කරලා බලවොත් එimhe ඔයාලට පේනවා ඇති මගේ අත යන හැම තැනකටම අපි මේ ඇඩ් කරගත්ත ටෙක්ස්ට් එකක් යනවා. ඉතින් මෙන්න මේ ෆීචර් එක තමයි tracking කියන ෆීචර් එක. ඉතින් මේක ගොඩක් අය දන්නේ නැති. ඒ වගේම අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙන ගොඩක් හොඳ ෆීචර් එකක්. අපි අද කතා කරන්න යන දෙවෙනි ෆීචර් එක තමයි stabilize කියන ෆීචර් එක. ඉතින් මම මෙන්න මේ විදිහට වීඩියෝ එකක් මෙතනට import කරගත්තා. මම දැන් ඔයාලා මේ වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. ඔයාලා මේ වීඩියෝ එක පේනවා ඇති මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරද්දි ගොඩක් ෆෝන් එක හෙලවෙනවා. ඔයාලා මෙතන පේන ඇති ෆෝන් එක උඩ පල්ලෙහා යනවා. එතකොට හරියට අපිට ගොඩක් ස්මූත් විදිහට වීඩියෝ එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ගොඩක් ලස්සන අපිට වීඩියෝ එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ Capcut එකේ තියෙන stabilize කියන feature එක පාවිච්චි කරලා මේ ෆෝන් එක හෙලවෙන එක එහෙම නැත්නම් මේ වීඩියෝ එක දෙපැත්තට පැද්දෙන එක ගොඩක් අඩු කරගන්න. ඉතින් ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ තියෙන stabilize කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා මෙන්න මේ dot එක ගෙනල්ලා මෙතන recommended කියන එකට දාගන්න. මේක තමයි ගොඩක්ම හොඳ එක. මම මෙතනින් මෙතන දාන්න යනවා. ඔයාලා මෙතන නම් කැමති නම් මෙතන දාලා බලන්න පුළුවන්. මම මෙන්න මේ recommended කියන එකට දාලා ඊට පස්සේ හරි ලකුණු ටච් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට stabilize වෙනවා. ඊට පස්සේ අපි දැන් මේ වීඩියෝ එක ප්ලේ කරලා බලමු. දැන් ඔයාලා පේනද ඉස්සෙල්ලා තිබ්බට වඩා ගොඩක් ස්මූත් විදිහට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. හෙල්ලෙන එක ගොඩක්ම අඩු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ෆීචර් එක පාවිච්චි කරලා ඔයාගේ වීඩියෝස් ගොඩක් ලස්සනට හදා ගන්න පුළුවන්. gimbal එකක් වගේ දෙයක් නැති කෙනෙක්ට වීඩියෝ රෙකෝඩ් කරනකොට මේ ෆීචර් එක ගොඩක් ප්‍රයෝජනවත් ෆීචර් එකක් වෙනවා. ඊට පස්සේ මම මෙන්න විදිහට ආපහු වීඩියෝ එකක් ඇඩ් කරගත්තා. දැන් අපි කතා කරන්න යන්නේ ටෙක්ස්ට් ඇනිමේෂන් ගැන. අපිට Capcut එකෙන්ම කිසිම දෙයක් කරන්න නැතුව ටෙක්ස්ට් ඇනිමේෂන් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ ටෙක්ස්ට් කියන එකට යන්න. ඊට පස්සේ මෙතන ටෙක්ස්ට් ටෙම්ප්ලේට් කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේ වගේ ටෙම්ප්ලේට් ගොඩක් බලා ගන්න පුළුවන්. trending, social media, title, outro මෙන්න මේ වගේ එක එක විදිහේ ටෙම්ප්ලේට් තියෙනවා. ඔයාලට මෙතනින් කැමති ටෙම්ප්ලේට් එකක් පාවිච්චි කරලා මේ ටෙම්ප්ලේට් එක වෙනස් කරගෙන ඔයාලට ඕන කරන ටෙක්ස්ට් එක දාලා ඔයාලට අවශ්‍ය කරන විදිහට හදා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති එක එක විදිහේ ටෙක්ස්ට් ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. YouTube කරන කෙනෙක් නම්, vlog videos කරන කෙනෙක් නම්, TikTok කරන කෙනෙක් නම් මෙන්න මේ ෆීචර් එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් මම දැන් මෙතන මේ trending කියන එකට ගිහිල්ලා මෙතන තියෙන ටෙම්ප්ලේට් එකක් දාගන්නවා. මම මෙන්න මේක මෙතනට දාගන්න. ඊට පස්සේ ඔයාලා මේකේ ටෙක්ස්ට් එක වෙනස් කරන්න පුළුවන්. මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එක වෙනස් කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ මෙන්න මේ හරි ලකුණු ටච් කරන්න.
දැන් ඔයාලා මේක ගෙනල්ලා ඔයාලට අවශ්‍ය තැනින් තියාගෙන මේකේ size එක අඩු වැඩි කරගන්න ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේ මේකේ duration එකත් ඔයාලට කැමති ගාණක් මේ විදියට හදාගන්න පුළුවන්. දැන් අපි මේක play කරලා බලමු කොහොමද මේ text animation එක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලා පේනති මෙන්න මේ විදිහට ගොඩක් ලස්සනට මේ animation එක වැඩ කරනවා. ඉතින් අපිට ගොඩක්ම ලේසියෙන් මෙන්න මේ feature එක පාවිච්චි කරලා මේ වගේ text animation හදාගන්න පුළුවන්. හතරවෙනි feature එක තමයි slow motion කියන feature එක. අපිට CapCut එකේ තියෙන slow motion කියන එක පාවිච්චි කරලා ගොඩක් smooth විදිහට slow motion videos හදන්න පුළුවන්. මම දැන් මෙන්න මේ විදිහට මෙතනින් වීඩියෝ එකක් මේකට ඇඩ් කරගන්නම්. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. මම දැන් මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ඇඩ් කරගත්තා. ඊට පස්සේ මම මෙතන ending කියන කැලේ delete කරගන්න. හරි මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක තමයි මම දැන් slow motion දාන්න යන්නේ. ඉස්සෙල්ලා මම ඔයාලට මේක play කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. කිසිම effect එකක්වත් slow motion එකක්වත් මේකට ඇඩ් කරලා නැහැ. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ වීඩියෝ එක touch කරගන්නවා. ඊට පස්සේ මෙතන speed කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙන්න මෙතනින් normal කියන එකට එහෙම නැත්නම් මෙන්න මේ curve කියන එකට යන්න. මට දැන් මෙතනින් curve කියනට යන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට කැමති නම් මෙතනින් slow motion වීඩියෝ එකක් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් effect එකක් add කරන්න පුළුවන්. මම දැන් මෙන්න මේ normal කියන එකට ගිහිල්ලා මෙතන මේකේ speed එක ටිකක් අඩු කරනවා. ඔයාලට වෙනත් මේක ටිකක් හිරවි වගේ තමයි යන්නේ. මම තව චුට්ටක් මේක අඩු කරන්න. ඔයාලා පේනවාද දැන් හිර වෙන කට්ටිය ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඉතින් අපිට මේක අඩු කරගන්නවා නම් කරන්න තියෙන්නේ මෙන්න මේ make it smoother කියන එක touch කරන්න. ඊට පස්සේ මෙන්න මේ better quality කියන එක touch කරන්න. ඊට පස්සේ මෙතනින් හරිය ලකුණු touch කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා පේනවා ඇති මෙන්න මේවා එකක් මෙන්න මේ වගේ processing එකක් යනවා. ඊට පස්සේ ඔයාලා මේක ඉවර වෙනකන් ඉන්න පුළුවන්. ඉතින් ඒක උනාට පස්සේ ඔයාලා මේක ප්ලේ කරලා බලන්න පුළුවන්. දැන් ඔයාලා පේනවා ගොඩක් ස්මූත් විදියට මේක ප්ලේ වෙනවා. කිසිම හිරවීමක් නැහැ. ගොඩක් හොඳට අපිට මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරලා slow motion videos CapCut එකෙන් හදා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි බලමු ඊළඟට තියෙන අවසාන feature එක මොකක්ද කියලා. අද අපි කතා කරන්න යන අවසාන feature තමයි text to speech කියන feature එක. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මේ text කියන එකට ගිහිල්ලා මෙතනින් add text කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා පුළුවන් ස්පීච් වෙන්න ඕන දේ. කියන්නේ ටෙක්ස්ට් එක කියන්න ඕන දේවල් ටික ටයිප් කරගන්න. ඔයාලට දැන් හිතන්න ඔයාලා මොකක් හරි වීඩියෝ එකක් කරනවා නම් ඉතින් ඊට කලින් ඔයාලට මොකක් හරි වොයිස් එකකින් දෙයක් කියන්න ඕනේ. ඔයාලට කතා කරලා කියන්න බැරි නම් ඔයාලා පුළුවන් මෙන්න මේක මේ පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න. මේක හරියට AI එකක් වගේම තමයි. අපිට කැමති වොයිස් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලට ඕන කරන ටෙක්ස්ට් එක මෙතනින් ඉස්සෙල්ලාම ටයිප් කරන්න. ඊට පස්සේ මේ හරිය ලකුණු ටච් කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාලා පේනවා text to speech කියලා තියෙනවා. ඔයාලා පුළුවන් මෙන්න මේක ටච් කරන්න. ඊට පස්සේ මෙතන එක විදිහේ voice තියෙනවා. ඔයාලා මෙතනින් කැමති voice එකක් මේකට add කරගන්න පුළුවන්. ඔයාලා කැමති voice එකක් මෙතනින් ටච් කරාට පස්සේ ඔයාලට ලේසියෙන් මෙන්න මේ text එක voice එකක් විදිහට convert කරන්න පුළුවන්. මම මේ පළවෙනිටම තියෙන voice එක මෙතනින් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මේක අහගන්න පුළුවන්. මම ඊළඟට ඔයාලට අහන්න දෙන්නම්. කොහොමද අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. This is how to use Capcut text to speech feature. ඉතින් ඔයාලා දකින්න ටෙක්ස්ට් එක ස්පීච් එකකට කන්වර්ට් කරාට පස්සේ මොන වගේද අපිට බලා ගන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ ටෙක්ස්ට් එක ඩිලීට් කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙතන වොයිස් එක තියෙන නිසා අපිට කිසිම අවුලක් නැහැ. ටෙක්ස්ට් එක ඩිලීට් කරත් අපිට මේ වොයිස් එකෙන් අපිට ඕන කරන දේ දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේවල් ගැන තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බන් ෂෙයා කරන්න. ඉතින් එහෙනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.